guys, ඉතින් මේ වීඩියෝ එකේ මම කරන්න හිතන් ඉන්න ප්‍රෝග්‍රෑම් එක text encrypt කරන ප්‍රෝග්‍රෑම් එකක්. ඒ කියන්නේ අපි ගාව තියෙන text එකක්, text file එකක් කොහොමද encrypt කරන්නේ? වෙන කෙනෙක්ට අපේ පෞද්ගලික දත්ත කොහොමද අඳුනගන්න බැරි තත්ත්වයට පත් කරන්නේ කියලායි අපි බලන්න යන්නේ. ඉතින් C language එකෙන් තමයි මම මේක ලියන්න හිතන් ඉන්නේ. මොකද මම හිතනවා C language එකේ මං ගාව තියෙන දැනුම ඇති කියලා මේක ලියන්න මට ඉන්ටර්නෙට් එක හොන්ඩ වෙන්නේ නැති වෙයි කියලා මං හිතනවා. බලමු එහෙම කරන්න පුළුවන් වේවිද කියලා. मगे ऐडिया मेके एपिसोड समहारे वाले दिगटम सी ने मैं मंगे वेन लांग्वेजेस वेब डिजाइनिंग मगे एपिसोड करना थिंग मम मेक सी वेलिंग करे मंग हितना मेके मट धन अति सी लांग्वेज के मे प्रोग्राम के लिया प्रोग्राम के ऐडिया मेक की बेस एनक्रिप्शन के विद्यमेंगे मिथन मम सी लांग्वेज मोड्यूल मे पावित करें एनक्रिप्ट कर मम हदन क्रम एनक्रिप्ट कर सिस्टम का मगेम ईडिया की बेस एनक्रिप्शन की अभी का डेटा का अभी हितम दाहे मे दाहेन डेटा का अभी मोकर की है तम एनक्रिप्ट कर देशी पना है की एक एक ही एक अणुतम एनक्रिप्ट इतकोट एनक्रिप्ट सिस्टम के प्रोसेस डेटा की अड़ने अभी अरे दाहकिन डेटा की अड़ेला हत्यपन इतकोटे हत्यपन हाकिन डेटा के तम एनक्रिप्टेड डेटा इतकोट वनकन टेक देख मंदर गंडे हरी उत्तर दाहक हरी डेटा के दाहकला एक दनगण या की दनगण इन की नतुतने मे सिस्टम मेक सोर्स कोडना हिटिया मेके अभी मेथड मे सिस्टम मेके अभी डेटा की अड़ करे इतकोट डीक्रिप्ट कर अरे डी एनक्रिप्ट डेटा की कर हसी पना देशी पना कर हरी उत्तर दाहकील एंडना अरे हरी की देना वेरदी की दुनिया सिस्टम मेके डीक्रिप्ट आने के वेरदी पासवर्ड वेरदी की अन्े की वेरदी की अन्े अभी की वे डेटा अर्थम हरी उत्तर हरी डेटा के थिंग एक हिंदा मेके सिस्टम मेके सोर्स को कनेक्ट मेकल डीक्रिप्ट कर मेकिंग एनक्रिप्ट कर डेटा का इतकोटे बलाना अरे थमुट बुलवा हेम कांबिनेशन का पासवर्ड दीदी बलाना एक दिन दिख दिन तुन दिन हम की पासवर्ड दीदी बलाना कीस दीदी बलाना हरी अगे मुखदीला टेक्स्ट का टेक्स्ट की वे बेरी पत्नी एनक्रिप्ट कर हम इतकोट एक डीक्रिप्ट कर मंगिताने डिजिट अटक डिजिट अटक की अक्तम इतकोट यूस इनपुट कर मेक एनक्रिप्ट कर डीक्रिप्ट कर इतकोट डिजिट अटक अंक इलाक सॉरी अंक अकुरु कैपिटल सिंपल हेमेक दीला पुलवंतर कंबिनेशन बना पासवर्ड दिखा अनवसरी मेक डीक्रिप्ट कर थिंग एक मगे ऐडिया आप बल प्रोग्राम करेंद की मैं स्टेप बै स्टेप देना हर यहाँ वीडियो के ओके गाइस थिंक आप वेडिये पटांग मन करना सब लाइन टेस्ट इतक मगे टूल मेक मैं सेव कर डेस्कटॉप के प्रोग्राम के फोल्डर खदा एक अतुले एप डॉट सी के फाइल सेव करना हरीट बस मेके मे फाइल सिलेक्ट कर दें स्टैंडर्ड इनपुट हेडर फाइल इनपुट आउटपुट हेडर फाइल इंक्लूड कर हम दिशे मगे ओन हेडर फाइल मेन फंक्शन हुआ हरी मगे ऐडिया के तीन मेहमे का मेतन दें प्रोग्राम के डीक्रिप्ट एनक्रिप्ट देखम कर එහෙම වෙනකොට අපිට නිකන් අර පුළුවන් වුණා මෙනු එකක් සිලෙක්ට් කරන්න. ඔයාලට ඩීක්‍රිප්ට් ද කරන්න ඕන එන්ක්‍රිප්ට් ද කියලා. එහෙම නෙමෙයි මගේ අයිඩියා එක තියෙන්නේ. මේ ප්‍රෝග්‍රෑම් එක ඔන් කරලා තනි ලයින් එකකින්, කියන්නේ එක කමාන්ඩ් එකකින් වගේ ෆයිල් එක එන්ක්‍රිප්ට් කරන්න හරි ඩීක්‍රිප්ට් කරන්න හරි පුළුවන් වෙන්න තමයි ප්‍රෝග්‍රෑම් එක ලියන්න හිතන් ඉන්නේ. ඒක කරන්නේ මම එකපාර scanf එකකින් පැරමීටර්ස් තුනක්, කියන්නේ වේරියබල් තුනකට වැලියුස් ඉල්ලනවා. एक करण मेहिमा मैं मुलिम ग्लोबल वेरिएबल तुना खदा गणवा एक तमें कैरेक्टर का एक टाइप का टी वाई पी के लगा
එක data එක sorry data එක නෙමෙයි file එකේ lbl කියලා ගන්න. ඒ කියන්නේ මේක දැන් text file එකක් නේ හැම තිස්සෙම encrypt කරන්නේ. ඉතින් text file එකක් ඉඳන් encrypt කරන්නේ මම file එකේ දැන් මේකේ फाइल के देने कोड़ा फाइल के .txt के ने कोड़ा सी इलान ने माँ के लिए मैं लेबल लेके ना फाइल के नाम भी तरह के ना myfile.txt ना myfile के लिए भी तरह मेकर टेंट कराना होगा इतो कोड़े यहाँ गाना txt के लाकर दाग नहीं के तमाई तीन फाइल के इतो कोड़े एन्क्रिप्ट कराना होने का ये विधि टक के लिए माँ एक प्रोग्राम करते किया ना lbl के लिए मेके ऊपर में तीहाक भी तरह देन इतो कोड़े विसी नामे में ना कांग फाइल नेम के लेंथ का इनपुट कराना पड़ेगा एक दें अरे ओगलांट तेरना थी कहूँ तो एक वेन्नी के लम में कैरेक्टर है क्या ने अभी एम्प्टी कैरेक्टर का अक्तिया करनो ना स्ट्रिंग है क्या अवसाने दबकान मुकद दें मित्रन लेंथ के तिहाई के लारन तीन ऊपरी में दिखन तिहे तो उटे अकुरु भाग वाचन है को क्या तो सेव बिनो ना अभी अंदर लोग करनो ना प्रोग्राम में के मेक तमे में वाचन है अरे के अवसाने तो नहीं हाटे यो साला करने निभा के लेके तो एम्प्टी कैरेक्टर के का तिहन में नहीं किंदा ऊपरी में विसीना में अभी तो मेक फाइल लेके लेंथ तक गान बोलूँगा LBL එතකොට චා කී කියලා අටක් හින්දා නමය කියලා දෙනවා. එතකොට characters අටක් අරගෙන save වෙනවා. يعني අපි input කරන key එක digit අටක key එකක් කියලා මම ගන්න හිතන් ඉන්නේ. එතකොට අර empty key එකත් එක්ක නමයක් කියලා ඕන. හරි. මෙතනදී මම අර කෙලින්ම මේකේ නැවතුමක් නැහැ. يعني program එක end වෙන්නේ නැහැ. දිගටම user මේකේ code कमांड के एंटर कराने पुलवाम में इंटर तमाम मांग हदन ने अन्य इतनी मां वाइल ट्रू किया लगान नो हम वाइल वाइल ट्रू के न वाइल एक का किया लग देना दी ला स्कैन इफ कैरेक्टर का किया लग ना स्पेस से का किया ना इलंग टेल लाने फाइल नेम में का एक र स्ट्रिंग का इड बस एक ही एक एक आती स्ट्रिंग का හරි ඊට පස්සේ අර type එක typeyp variable එකේ save කර ගන්නවා lbl එක ඔයගොල්ලෝ දන්නා string array එකක් දෙද්දි address එක දෙන්නේ නැහැ කියලා තනි variable එකට විතරයි දෙන්නේ හරි ඒකත් හරි ඊට පස්සේ දැන් අපි මේක run කරලා බලමු ඔව් कदाउल हैप डॉट सी नो सच फाइल आह इन पे क्या दे पा रखा हूँ कल आह हरी देंगे हरी दें मेक उडिंग अपी प्रोडक्ट मेक आंदोलन लो देवू मेक इनपुट कराना और कहाँ में दिखेगा नेता मेक आंदोलन करने बैंग मेक कोटवारा ना दाला टीवाईपी आई कोटवारा ना देंगे मा फाइल लेबल කොටවරන දැම්ම කී හරි මෙතන ස්ලෑෂ් එන් එකක් දෙමු එහෙම හරි එතකොට මේක ඉන්පුට් කරනවනේ ඉන්පුට් කරන්න ඕන එන්ක්‍රිප්ට් නම් e ඩීක්‍රිප්ට් නම් d කොහොම හරි e ගෙව්වා ස්පේස් එකක් තිබ්බා ෆයිල් නේම් එක my file ෆයිල් එකේ කී එක ඒක අකුරු ඉලක්කම් කලවම් කරලා කැපිටල් සිම්බල් කිසි ප්‍රශ්නයක් නැහැ සිම්බල් උනක් දාන්න පුළුවන් ඕනම සිම්බල් එකක් මේ විදිහට කොහොම හරි ලෙන්ත් එක අටක් වෙනවා හරි මේ විදිහට ඒකෙන් එන්ටර් කරාම මොකද වෙන්නේ ටයිප් එකේ මේ කැරක්ටර් එක ගන්නවා ලේබල් එකේ my file එකේ my file කියන කොටස ගන්නවා ඒ කියන්නේ ෆයිල් එකේ නම ලේබල් එක කී එක විදිහට ගන්නවා මේ කැරක්ටර්ස් අට අපි බලමු දැන් මේක ඇවිල්ලා තියෙන්නේ කියලා පොඩ්ඩක් මේක මම වෙනම ෆන්ක්ෂන් එකක් ලියා ගන්නවා चेक किया ये फंक्शन के लिया करने प्रोग्राम में के आवश्यक में काकने में मटार ओन वेला वट में के चेक करला बलन में ओन वेरिएबल वाला ओन डेटा सेव वेला दिए ना दिया ये वेरिएबल टा दाल डेटा सेव वेला दिए ना दिया बलन तमें में फंक्शन ने का माल लिया करने ये विधियाँ रा lbl की में वाइस स्ट्रिंग देगा की एक आई बी एल का आई
slash n ඕනෙත් නැහැ මෙම කමාවක් නැතුව space තිබ්බත් කමන්නේ මේ විදිහට හරි මේක check කියන එක function එක මම මේක ඇතුලින් දෙනවා හරි ඔහොම හරි මම මේකේ prototype එක මම උඩට ගන්නම් prototype එක උඩින් ලියන්න ඕන හරි දැන් මම මේකට මොකක් හරි input කරොත් මට මේක හැමදෙස්සෙම input කරද්දි කරදරේ හින්දා මම සෑම්පල් එකක් හදාගෙන තියාගන්නවා my file 1 2 3 4 1 2 3 3 කියලා. ඔක තමයි මගේ key. මේක paste කරනවා. හරි එතකොට check කරාම පේනවා check in function එක run වුණාම type එකට e එක ඇවිල්ලා තියෙනවා. lb එකට my file ඇවිල්ලා තියෙනවා. key එකට හරි විදියට අරක ඇවිල්ලා තියෙනවා. අවුලන්නේ. ඒක තමයි අපිට check කරලා බලන්න ඕනේ. ඉතින් අර මේ වගේ function එකක් ලියාගන්න එක වාසි check කියලා වගේ මොකක් හරි එක. මොකද අපිට තැනින් තැනට check කරලා බලනවාම අපිට හරියට variables වලට values වැටලාද calculation හරියට වෙලාද කියලා. එතකොට මේ function එක හරහා අපිට පුළුවන් ඒක යම් තැනක call කරලා අපි variable වල හරි value තියනවාද කියලා බලාගන්න. හරි. හරි අපි දැන් variables වලට owner ගැන details ටික අරන් තියෙන්නේ. මං ඊට පස්සේ තව මේව දෙකක් ගන්නවා 40ක විතර lbl නෙමෙයි මේක file a කියලා file a file b මේක input file එක මේක output file එක හරි file a file b එතකොට මෙතනදී මම දැන් චෙක් කරලා බලන්න ඕන පොඩි මේක මම ෆන්ක්ෂන් එකේ නම වෙනස් කරනවා මේක චෙක් කියලා මොකද මම ටෙස්ට් කියලා මොකද මට චෙක් කියලා ෆන්ක්ෂන් එකක් දාගන්න වෙයි දැන් මම ඉන්පුට් කරපු ඩේටා ටික හරියට කියන්නේ වැලිඩ්ද කියලා බලන්න මොකද e හරි d හරි කියන්නේ encrypt හරි decrypt හරි වෙන්න බෑ typ කියන character variable එකේ තියෙන කියන්නේ char variable එකේ තියෙන value එක ඒක check කරලා බලන්න වෙනම function එකක් ගන්න වෙනවා. එහෙනම් මේක txt නෙම test කියලාම දිනා මෙතන යටින් තව function එකක් ගන්නවා check කියලා. හරි. මේ test කියන එක පස්සේ මම මකන් හිතන් ඉන්නේ මේකෙන් int check int check කියලා ගන්න හේතුව මේකයි ඒකටත් අපි ලියාගමු prototype එක මං හිතන් ඉන්නේ චෙක් කරන්න මේකේ මෙහෙම int i කියලා variable එකක් හදාගෙන ඒක බින්දුව කරනවා int i ඊට පස්සේ අහනවා if typ සමාන වුණොත් e හෝ typ සමාන වුණොත් d කියලා i ධන සමානයි 1. එතකොට i ටිකක් එකතු වෙන්නේ e හරි d හරි වුණොත් විතරයි. හරි. අනිත් එක තමයි මට දැන් මෙහෙම කරන්නත් පුළුවන්. ඔව් හරි මේ විදිය හොඳයි. මේකේ අනිත් එක අපි ගන්නෙ if key එක str len මේ ෆන්ක්ෂන් එක ගන්න නම් මට string කියන header file එක ගන්න වෙනවා string.h සමාන වුණොත් 8ට විතරයි i ධන සමාන 1. හරි. දැන් මේකේ return එක දෙන්නේ මෙහෙමයි අන්තිමට if i සමාන වුණොත් 2ට return 1 return 1 else return 0. එතකොට අපිට පුළුවන් දැන් මේ check in function එක එතකොට ගොඩක් වටිනවා නේද? දැන් අපිට පුළුවන් check in function එක ඇතුලේ අපිට කැමති තව condition එකක් දෙන්න file එක exist මම file එක exist කියන එක කරන්න යන්නේ නැහැ. ඒකත් ඕන නම් දැන් මෙහි ඒ විදිහට කැමති conditions දීලා බලන්න මේ අපි enter කරන data එක valid ද කියලා. ඒක valid වුණොත් මේ i එකතු කර කර අන්තිමට දැන් මේකේ
මේ දෙකම true වුණොත්නේ i එකට එක එක දෙපාරක් එකතු වෙන්නේ. එතකොට i දෙක වෙන්නේ අනිවාර්යෙන් මේ දෙකම true වුණොත් විතරයි. typ කියන variable එකගේ e හරි d හරි ඒ වගේම string එකේ length එක key එක 8 වුණොත් විතරයි i දෙක වෙන්නේ. එතකොට return එක වෙන්නේ i දෙක වුණොත් විතරයි. හරි. එතකොට අපි මෙතනින් අහනවා if check समान है एक ना नेता इफ चेक के लिए क्यों आती अवलंब नहीं मुकद बिंदु क्या ने फॉल्स वगैरह था इफ चेक नंग अवलंब नहीं है हिमनोनोत एरा एका अभी क्या ना मैं प्रिंटेड योर इनपुट इस सिंपल वालिंगा हूँ इनपुट इस नॉट वैलिड क्या अरे ओम input is not valid එහෙම නොවුනොත් මොකද වෙන්නේ අර encrypt හරි decrypt කියන හරි මෙතනින් යන්න පුළුවන් අපි මේක run කරලා බලුවොත් type එක එල්ලෙනවා මේක මෙහෙම මේක දීලා enter කරොත් මේ විදිහට check වෙනවා මේක check වෙන එකේ අගටත් අපි slash n එකක් දෙමු එතකොට හරි අර test එක run නොකරමුකෝ test එක run කරන්න ඕනේ නැහැ අපි දන්නවනේ ඒකට variable හරි දෙනවා කියලා एंटर करा हरी ईलंग पारा एंटर करने लग लोग वही दिया था आ इस नो पहली आई ए देवनी पारा टे एंटर करा हाँ हरी अभी बालम हुए क्या उल्लू मुकद्द किया ला चेक के काफी गांव बार ना टेस्ट कर रंग कर लो बालों हरि मेहम अवल तीन मितने विधियाट पुड मेके स्लैश दी बोल मेतन स्लैश TYP එක තමයි ඔල තියෙන්නේ හින්ද මේක මෙතන F5 sorry හරි අවුල තියෙන්නේ මේකයි අපි දැන් ඒක ඕගොල්ලෝ හොඳට දැනන් ඉන්න ඕන එකක් අපි දැන් මේක ටෙක්ස්ට් එකක් ටයිප් කරලා එන්ටර් කරනවානේ මෙමෙ එන්ටර් කියක ඔබන එන්ටර් එක ඔබද්දි මොකද වෙන්නේ අර එන්ටර් කියන කැරක්ටර් එක මේකේ අගට සලකන්නේ ඒක ඊළඟ ඉන්පුට් එකට ඊළඟ ස්කෑන් F එකට වෙයිට් ඒ කියන්නේ එයා බලන් ඉන්නවා ඒක එනකම් එතකොට කැරක්ටර් එකට මොකද්ද වැටෙන්නේ නිව් ලයින් කැරක්ටර් එක වැටෙනවා මේ මොකද්ද මේ ටයිප් එකට ඒකයි අර අතන දුන්නේ මේක මම අයින් කරොත් මොකද වෙන්නේ ඒ කියන්නේ මේ කැරක්ටර් එක රීඩ් කරන්නේ මෙතන ඉන්නේ ඒක මම අයින් කරොත් මොකද වෙන්නේ පළවෙනි පාර මගේ ඩේට් එක මෙහෙම එන්ටර් කරාම හරියට වැටෙනවා TYP එකට E තියෙනවා දෙවෙනි පාර එන්ටර් කරලා මේක ඩීටේල්ස් දීලා එන්ටර් කරාට ඒකෙන් නැහැ මේ TYP එක මේ නිව් ලයින් එකට ගිහිල්ලා තියෙනවා එහෙම වෙලා තියන්නේ ඒතර TYP එකේ සේව් වෙන්නේ E හරි D හරි නෙමෙයි දැන් ඔයගොල්ලන් පේනවා මේ ලේබල් එකට LBL එකට E එක ඇවිල්ලා key එකට my file ඇවිල්ලා තියෙනවා මොකද ඒ වෙලා තියන්නේ අර TYP එකේ අපි මෙතන මේ ඩේට් එක ඉන්පුට් කරලා අන්තිමට අගට එන්ටර් එක ප්‍රෙස් කරනවානේ ඒ එන්ටර් එක ප්‍රෙස් කරද්දි ඒ නිව් ලයින් කැරක්ටර් එක වැටෙනවා TYP එකට ඉතින් ඒක අපි ඉග්නෝ කරනවා ඒක හින්දා තමයි මෙතන ඉස්සරහට slash n කියන එක දෙන්නේ slash n. එතකොට ඒකින් කියන්නේ කැරක්ටර් එකක් විදිහට slash n කියන එක සලකන්න එපා කියලා කියන්නේ. එතන අපි වෙන ඒ අකුර දුන්නොත් ඒ කැරක්ටර් එක ඒ කියලා සලකන්නේ නැහැ. ඒ වගේ තමයි එතනදී වෙන්නේ. එතකොට යා වෙන කැරක්ටර් ඊළඟට තියෙන කැරක්ටර් එක බලනවා. එතකොට අර අපේ ඉන්පුට් සෙට් එක ආයෙනවනේ. එතකොට ඒක ගැලපෙනවා. ඔය විදිහට. හරි. ටයිප් එක විදිහට අපි දැන් වෙන එකක් දුන්නොත් මෙතන d කියලා. මොකද වෙන්නේ? d එකත් වැඩ d එක ටයිප් එකට එනවා ඒකත් අවුලන්නේ මම මෙතන වෙන අකුරක් දුන්නු මොකද වෙන්නේ x වගේ your input is not valid කියලා එනවා හරි හරි දැන් validation එකක් check කරා දැන් තමයි අපි යන්නේ අපේ වැඩේට යන්න යන්නේ
දැකන එක හින්දා ටෙස්ට් ෆන්ක්ෂන් එක ගොඩක් වැදගත් වුණා ඒ වෙලාවේ අර අපිට මේකේ එරර් එක අඳුර ගන්න හින්දා ඒ වගේ ෆන්ක්ෂන් එකක් ගොඩක් වටිනවා අපි හදලා තියා ගන්නවා ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දී හරි අපි මෙතනින් බලනවා ඊට පස්සේ if type සමානද e කියලා එහෙම වුණොත් encrypt සමාන වුණොත් encrypt හරි ඒ ෆන්ක්ෂන් එක තමයි අපි දැන් මේව කරන්න යන්නේ මම මේ ටෙස්ට් එකත් උඩටම ගන්නවා ටෙස්ට් එකත් මෙතනින් තියාගමු encrypt ෆන්ක්ෂන් එක void encrypt හරි ඊට පස්සේ මොකද කරන්නේ මේකේ මේ ප්‍රොටෝටයිප් එකත් අපි උඩට දාමු හරි ඊට පස්සේ මොකද කරන්නේ මම වේරියබල් දෙයක් හදා ගන්නවා මෙන්න මෙහෙම array දෙකක් මෙතන තියෙන්නේ lbl කියලානේ හරි array දෙක හදන්න දෙයක් නැහැ මෙතන එළියම තියෙනවා මේක ab කියන දෙක ඔව් අපිට මෙහෙම කරන්න පුළුවන් මෙතනින් අපිට පුළුවන් මේක දෙන්න මේ file a file b කියන ඒවට මේකේ අපි කරන්න යන්නේ මේ දැන් lbl එකෙන් ගන්නවන්නේ text එකක් දැන් අරගෙන දුන්නේ my file කියන file එකේ නම එතකොට මේ file a එකේ save වෙනවා my file.txt file b එකේ save වෙනවා my file. මං හිතන් ඉන්නේ නිකන් අර file එකේ නම මෙතනින් මං දැම්මොත් මේක උදාහරණයක් විදිහට my file.txt මේක my file.enc encrypt වෙච්ච ෆයිල් එකක් කියලා මෙන්න මම ෆයිල් ටයිප් එකේ enc වගේ එකකට දාගන්න. හරි. එතකොට මේකේ මම සේව් වෙන්න ඕන මේ lbl එක අරගෙන ඒක යකට අර txt enc කියන එක හදලා මේ දෙකේ සේව් කරන්න ඕන. ඒක කරන්නේ කොහමද? strcpy ෆන්ක්ෂන් එක ගන්නවා. ඒකෙන් ෆයිල් a එකේ සේව් කරනවා lb එක මුලින්ම එතකොට my file නම් මේකේ my file නම් එන්නේ මේක ඒකේ සේව් වෙනවා මුලින්ම ඊට පස්සේ ආයෙ ගන්නවා string copy එකක් sorry string copy එකක් නෙවෙයි string strcat එකක් එතන මොකද වෙන්නේ අර පිටිපස්සට එකතු වෙන්නේ කියන්නේ තියෙන string එකටම එකතු වෙන්නේ නැත්තම් සම්පූර්ණයෙන්ම replace වෙනවනේ මේකේ අකට දෙනවා .txt කියලා ඒ ෆයිල් a එක පස්සේ ෆයිල් b එකත් ගන්නවා ඒකටත් lbl එකම දීලා ෆයිල් b එක යකට දෙනවා enc කියලා හරි දැන් මේක ඉවර වෙනකොට අර ගානට හැදිලා තියෙන ඕන ෆයිල් එකේ ෆයිල් b එකේ txt.txt එකයි .enc එකයි ඒ දෙකත් හරි දැන් මොකද කරන්නේ අර ෆයිල් එකෙන් කියන්නේ අපේ text ෆයිල් එකෙන් character එකෙන් character එක read කරන්න ඕන ඒක තමයි දැන් කරන්නේ ඒකට මම දැන් මට මෙතන ෆයිල් පොයින්ට් දෙකක් ඕන නේ එකක් තමයි normal ෆයිල් එක read කරන්න අනිත් එක encrypt කරන ෆයිල් එක write කරන්න ඒකට මම ෆයිල් පොයින්ටර්ස් දෙකක් ගන්නවා fa සමානයි f open ෆයිල් a නේ ෆයිල් a එක තමයි ෆයිල් එකේ නම මේක read කරන්නයි open කරන්න හරි තව එකක් ගන්නවා fb කියලා ඒක ෆයිල් b එක ඒක write කරන්නයි අපි open කරන්න ෆයිල් එක හරි ඒ දෙකත් හරි ඊට පස්සේ මොකද කරන්නේ අර ෆයිල් එකෙන් කැරක්ටර් එකෙන් කැරක්ටර් එක ඒ කියන්නේ ෆයිල් a එකෙන් ඒ කියන්නේ my file.txt ෆයිල් එකෙන් my file කියන්නේ මම මෙතන input කරන නම ඒකෙන් කැරක්ටර් එකෙන් කැරක්ටර් එක read කරනවා ඒක කරන්නේ කොහොමද while f scanf නේ f scanf මම ගන්න පොයින්ට් එක ෆයිල් a එකෙන් තමයි රීඩ් කරන්නේ මට කැරක්ට් එකක් රීඩ් කරගන්න ඕනේ ඒක සේව් කරගන්න වේරියබල් එකක් හදාගන්න වෙනවා char c කියලා මම දාගන්නවා ඒක and c හරි c එකේ තමයි සේව් කරගන්නේ එතකොට මම while එකක් ගත්තෙ මොකද අර eof එක ඔකල තමයි end of file එක ඒ කියන්නේ මේ ෆයිල් එකේ කැරක්ටර් එකෙන් කැරක්ටර් එක රීඩ් කළා ඉවර වුණාම ඒ කියන්නේ ෆයිල් එකේ අග නම් අපි ඉන්නේ එතකොට මොකද වෙන්නේ මේ ෆන්ක්ෂන් එකකින් f scan f එකකින් eof කියලා එකක් තමයි රිටර්න් එක විදිහට දෙන්නේ. එතකොට ඒක රිටර්න් දෙනවා කියන්නේ අනිවාර්යයෙන් ෆයිල් එකේ අග අපි ඉන්නේ. එතකොට ෆයිල් එක රීඩ් වෙලා ඉවරයි. ඔක්කොම කැරක්ටර්ස් රීඩ් කරගෙන ඉවරයි. සරින් සරේ එක එක අරගෙන කැරක්ටර් එකෙන් කැරක්ටර් එක රීඩ් කරගෙන ඉවරයි eof කියන එක තමයි රිටර්න් වෙන්නේ. එතකොට ඒ තාක් ඒ නො ඒක නොවන තාක් තමයි මේ ෆයිල් කරන්නේ. ඒකින් දැයි අසමාන eof දාලා තින්නේ. එතකොට c වලට මේ ඇතුළේදී කැරක්ටින් කැරක්ටර් එක අපිට හම්බ වෙනවා. හරි.
එතන හරි වැඩේ ඊට පස්සේ අපි මොකද කරන්නේ දැන් කැරක්ටර් එක අපිට හම්බෙනවනේ අපේ ෆයිල් එක ඇතුලේ තියෙන මං මොකක් හරි ටෙක්ස්ට් එකක් ගන්නවා ටෙක්ස්ට් ෆයිල් එක ටෙක්ස්ට් ෆයිල් එකක් හදාගමු මේක ඇතුලේම ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන තරම් වෙන්නත් තිබේ myfile.txt හරි මේක ඇතුලේ hi i'm මගේ නම දෙනවා හරි මේ ටෙක්ස්ට් එක අපි තමයි මේ ටෙක්ස්ට් එක තමයි දැන් encrypt කරලා බලන්න යන්නේ ඒකේ දැන් තියෙනේ වලින් character එකෙන් character එක අපිට එනවා h අකුරු වෙනවා ඊළඟට i අකුරු වෙනවා comma වෙනවා space එක වෙනවා ඔය විදිහට character එකෙන් character එක අපි read කරගන්නවා අර point එකෙන් file point එකෙන් fa කියන file point එකෙන් එතකොට c එකට ඒ character එකෙන් character එක හම්බ වෙනවා ඊට පස්සේ මොකද කරන්නේ ඒ character එකෙන් character එක අපි read කරලා ඒකේ ASCII code එක ගන්නවා කියන්නේ මේ කැරක්ටර් එකේ ඉන්ටිජර් ස්වරූපය අපි ගන්න යන්නේ. ඒක ලේසියෙන්ම කරන්න පුළුවන්. ඒක තමයි මගේ මූලික අයිඩියා එක එන්ක්‍රිප්ට් කරන. මම කරන්නේ int e කියලා වේරියබල් එකක් ගන්නවා. මේකේ සේව් කරගන්නවා int ස්වරූපය c වල. එතකොට මේ තියෙන්නේ normal අකුරම තමයි. අපි ඒක බැලුවොත් දැන් මේක අපි කෙලින්ම සේව් කරමු. එන්ක්‍රිප්ට් කරILLා නැහැ. මේ characters ටික අර ෆයිල් එකේ තියෙන characters ටික integer කරලා save කරන් යන්න යන්නේ අර ෆයිල් එකේ අර මේ fb කියන ෆයිල් එකේ ෆයිල් b කියන ෆයිල් එකේ මේ point එකේ f print f අරගන්නවා f print f fb ෆයිල් එක ඒක save කරන්නේ integer එකක් සහ space එකක් මොකද මේ මට integers එක spaces තියෙතිය ගන්න ඕන මොකද ඊට පස්සේ integer read කරද්දි ලේසියෙන් දැන් මේකේ character එකෙන් character එක ගත්තා වගේ integer එකෙන් integer එක තමයි ගන්න ඉතින් එතකොට ස්පේස් එකක් තියා ගන්නවා තියලා මෙතන දානවා e කියලා. එතකොට අර කැරක්ටර් එකේ ඉන්ටිජර් ස්වරූපේ සේව් වෙනවා. අන්තිමට අපි ෆයිල් එක ක්ලෝස් කරමු දෙකම f close fa f close fb. හරි. අපි දැන් බලමු වැඩේ වෙලාද කියලා සෙමිකෝලන් එක දාලා නැහැ. හරි. බලමු වැඩේ වෙලාද කියලා. දැන් මං ගාව my file කියන එකක් තියෙනවා. අරක නමත් my file දෙන්න. රන් කරලා පේස් කරලා එන්ටර් කරමු. වැඩේ වුණාද හරි myfile.enc කියන එක හැදිලා තියෙනවා දැන් මේක text file එකම තමයි මේ තියෙන්නේ ඒ කියන්නේ text data තමයි ඒක ඇතුලේ තියෙන අර enc කියන extension එක වැඩිලා විතරයි මට මේක ෆයිල් එක drag කරගලා බලන්න පුළුවන් ඇතුලේ තියෙන හරි ගොලන් පේනවා මේ තියෙන්නේ අර ගත්ත numbers ටික දැන් ඔයගොල්ලෝ පේනවා මෙතන space තියලා තියෙන්නේ මේ තියෙන integer එක මේ තියෙන space එක එතකොට ඒක තමයි අර මෙතන තියෙන්නේ integer එකයි space එකයි ඒ විදිහට spaces ඉල්ලලා තියෙන එතකොට integer by integer මට කියව ගන්න පුළුවන් මේක decrypt කරලා හරි ඕගොල්ලන්ට පේනවා අර ඩේට් එකමයි තියෙන්නේ මේ බලන්න අන්තිම අකුර සිම්පල් ලේන එතකොට මෙතන 97 අවිලා තියෙන සිම්පල් ලේ කියන්නේ 97 හින්දා මේ විදිහට අර ඩේට් එකේම ඉන්ටිජර් ස්වරූපේ තියෙනවා හරි දැන් අපි ගාව කී එක තියෙනවනේ කී එකෙන් තමයි ඊළඟ අපි වැඩේ කරන්න යන්නේ අපි මොකද කරන්නේ කී එකෙන් කැරක්ටර් එක ගන්නවා මේක කරන්නේ කොහොමද int i කියලා එකක් ගන්නවා 0 කියලා ඊට පස්සේ i ටෙක් එක එකතු කරනවා එකතු කරලා i දැන් 8 වෙනවනේ 8 වුණොත් 8 වෙලා බෑ 7ෙන් තමයි නවතින්නේ මොකද කී එකේ අපි ඉන්ටිජර්ස් sorry කැරක්ටර් බලන්නේ බිංදුවේ ඉඳලා 7 වෙනකම් digit 8යි තියෙන්නේ ඒකින්ද 7 වෙනකම් 8 වුණොත් if i සමානයි 8 නම් අපි මොකද කරන්න ඕන i i බිංදුව කරනවා මෙතනදී මම මේ කරන්නේ මේ ෆයිල් එක ඇතුලේ තියෙන ඩේටා ටික තියෙන්නේ මේ h එකේ ගත්ත ASCII code එක. ඒ කියන්නේ integer ස්වරූපේ. ඊට පස්සේ මම කරන්නේ මගේ key එකේ. මගේ key එකේ මම ගන්න key එක මොකද්ද? මේ තියෙන්නේ 1 2 3 4 1 2 3 3. මේකේ පළවෙනි එක ගන්නවා මේකත් එක්ක අඩු කරලා sorry අඩු නෙමෙයි මම එකතු කරලා ඒ දෙක save කරනවා. ඒක තමයි එතකොට encrypt වෙන ෆයිල් එකේ save වෙන්නේ. එතකොට මෙතන character එකේ integer ස්වරූපය ධන integer ස්වරූපය මොකේද? කී එකේ i වෙනි තැන තියෙන එක. එතකොට මොකද වෙන්නේ? මේකේ ASCII code එකයි කී එකේ පළවෙනි කේ ASCII code එක එකතු වෙලා පළවෙනි integer එක විදියට encrypt වෙන ෆයිල් එක save වෙනවා. මෙතන දෙවෙනි digit එක කී එකේ මේ character එකයි ASCII code දෙක එකතු වෙලා encrypt වෙන ෆයිල් එක save වෙනවා. ওই විදියට 8ක් ගියාට පස්සේ ආයේ පළවෙනි character එක කී එකේ පළවෙනි character එක කී එකේ දෙවෙනි character එක ওই විදියට characters අතර මාරු වෙවි
මේ ෆයිල් එකේම තියෙන ටෙක්ස්ට් එක ඉවර වෙනකන් එන්ක්‍රිප්ට් වෙනවා. ඉතින් ඕක තමයි මගේ අයිඩියා එක. අපි බලමු දැන් මෙහෙම කරාට පස්සේ මේක සේව් කරලා මේක රන් කරලා බලමු. මේක කොපි කරගත්තා, පේස්ට් කරා, එන්ටර්. හරි. අපි බලමු දැන් මේක ඔන් කරලා. හරි, ඔයගොල්ලන්ට පේනවා දැන් මේ 97 මෙතන 148යි කියලා. දැන් මේ හැදියේ දින ඩේට එක කාටවත් අඳුර ගන්න බෑ. මේක එන්ක්‍රිප්ට් ඩීක්‍රිප්ට් කරන්න නම් අනිවාර්යෙන් කී එක මොකද්ද කියලා දැනගෙන ඉන්න ඕන. දැන් අපිට පුළුවන් වෙන එකක් දීලා වුණා ඩීක්‍රිප්ට් කරන්න. 1 2 3 4 නැතුව මේ වෙන අගයක් දෙන්න පුළුවන්. අකුරුත් දෙන්න පුළුවන් කී එක. එතකොට ඒ වල ASCII කෝඩ් එක තමයි අඩු වෙලා ඩීක්‍රිප්ට් වෙන්නේ. ඒක මම තාම ඩීක්‍රිප්ට් එක ඉස්සරහ ලියන්න. එතකොට මොකද වෙන්නේ? අර වෙන වැරදි එකක් දුන්නොත් මොකද වෙන්නේ? හරි උත්තරේ අපිට හරි අවුට්පුට් එක අපිට හම්බෙන්නේ නැහැ. අපි ඒකන දියමු. මේකෙන් ෆයිල් එක හැදෙනවනේ. ඒ කතාව එතනින් ඉවරයි. මම පොඩ්ඩක් තව ප්‍රෝග්‍රෑම් එක යූසර්ට ෆ්‍රෙන්ඩ්ලි කරන්න ඕන ටිකක් අර ලස්සන්ට අවුට්පුට් එක ඇවිල්ලා ඒක අපි අන්තිමට කරමු. ඩීක්‍රිප්ට් එකක් මම ලියා ගන්නවා. ඩීක්‍රිප්ට්. එල්ස් නේ මෙතන. එල්ස් උනොත් ඩීක්‍රිප්ට්. හරි, ප්‍රොටෝටයිප් එකෙන් කොපි කරගන්න ෆන්ක්ෂන් එක අරගෙන මේක මට වෙනස් කරත් ලේසි. මේක මම කෙලින්ම වෙනස් කරනවා. කෝඩින්ග්ස් අපි ගාව තියෙනවනේ බොරුවට ආයෙ ලියන්න ඕනේ නැහැ. කැරක්ටර් එකක් නෙමෙයි අපි ගන්න ඉන්ටිජර් එකක්. int c නැතුව අපි මෙතනට n කියලා ගමු. ඒ කියන්නේ ඉන්ටිජර් එකෙන් ඉන්ටිජර් එකට කියවන්නේ දැන් මේ ෆයිල් එක ඇතුලේ ඉන්ටිජර් බයි ඉන්ටිජර් තමයි කියවන්නේ. ඊට පස්සේ f scanf මෙතනදී ස්කෑන් කරන්නේ b එකෙන් එන්ක්‍රිප්ට් කරපු ෆයිල් එකෙන්. මේක එතකොට රීඩ් කරන ෆයිල් එක මේක, ෆයිල් A එක රයිට් කරන ෆයිල් එක. ඒ දෙක මාරු කරනවා. ඊට පස්සේ ෆයිල් B එකෙන් තමයි රීඩ් කරන්නේ කැරක්ටර් එකක් නෙමෙයි ඉන්ටිජර් එකක්. ඒකේ n කියන වේරියබල් එක දෙනවා මෙතන. හරි. දැන් කරන්නේ මොකද්ද? date එක මම මේක d කියලා දා ගන්නවා. int d මම අර ඒකේ වේරියබල්ස් නම් මෙහෙම හදාගන්න. ඒක ලේසි වෙනින්ද නැත්තම් ටිකක් අර කරදරයි. අපිට මේක පස්සේ edit කරද්දී ඒකට ගැළපෙන අකුරක් දාගන්න බෑ. d කියලා දා ගන්නවා. ඊට පස්සේ මේකේ තියෙන n එකෙන් n එක කොහොමද integer ගන්නෙ? n එකෙන් n එකට n එකේ අඩු කරන්න ඕන key එකේ i වෙනි තැන. ඒක කොහොමත් අරගම තමයි. හරි, save කරන්නේ ෆයිල් ඒකේ ඒක ස්පේසස් නැහැ කැරක්ටර් එකක් විදියට. ඒකේ d එකේ කැරක්ටර් ස්වරූපය. d එකේ කැරක්ටර් ස්වරූපය. හරි. අඩු කරා මේ වැඩේ. හරි, අපි බලමු මේක හරියනද කියලා. දැන් මම මේකේ my file එක delete කරන්නම්කෝ. delete කරා. හරි. දැන් මං ගාව encrypt කරපු data එක විතරයි තියෙන්නේ. මම password එක හරි එක දුන්නොත් විතරයි මට මේ data එක හම්බෙන්නේ. අපි බලමු දැන් මේකේ තියෙන encrypt කරන code එක මම decrypt කරන එකටත් ලියා ගන්නවා මේ විදියට. හරි. අපි run කරලා බලමු. ෆයිල් එක හැදුනා. හරි, අපි ගාව තියෙනවා ටෙක්ස්ට් එක. හරි, ටෙක්ස්ට් එක අපිට ඇවිල්ලා තියෙනවා. දැන් මොකද වෙන්නේ? බැරි වෙලාවත් මේ ෆයිල් එක මේක රීප්ලේස් වෙනවනේ. ආයි පාරක් මේ කෝඩ් එකම රන් කරමු. මේක බලමු මේකේ පාස්වර්ඩ් එක වෙන පාස්වර්ඩ් එකක් දාලා. කොයි විදියට මොකද වෙන්නේ? හරි, ඔයගොල්ලන්ට පේනවා data එක අපි අපේ encrypt කරන්න කලින් තිබ්බ data එකට කොහෙත්ම සමාන වෙන්නේ නැහැ. ඉතින් ඒ විදිහට මොකද වෙන්නේ? key එක වෙනස් වුණොත් අර අපේ output වෙන ෆයිල් එක වෙනම එකක් තමයි අපිට හම්බෙන්නේ. ඉතින් key එක හරිය එක දැනගන්න නැතුව මේක ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මේ code එක දැනගත්ත කියලාත් වැඩකුත් නැහැ. key එක දැනගන්න ඕන. මොකද key එක අනුව තමයි ඒක key based key එකට අනුව තමයි encrypt වෙන එක වෙන්නේ. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එකේ තව පොඩ්ඩක් වෙනස් කරන්න තව බලමු වෙනස් කරන්න ඕන කොහේද කියලා. දැන් මේ ප්‍රෝග්‍රෑම් එක ඔන් වෙද්දී නිකන් මේක ඇතුළට ඉන්ඩෙන්ට් වෙලා නැහැ. ඒක පොඩ්ඩක් අපි ලස්සනට හදමු මෙහෙම. ස්ලෑෂින් ඔය විදියට
තුල print f එක මෙතන print f එකක් ගමු මෙතනට ඒක ලස්සන කරලා ගන්න ඕන print f එක ඔය විදියට එතන මොකද එන්නේ ඒක අර ඇතුළට indent වෙලා ලස්සනට පෙන්වනවා ඒක ටිකක් පිළිවෙලා ඒතකොට ඔන්න ඔය වගේ එතන අර ෆයිල් එක දුන්නාම දැන් අපි ලොකු text එකක් ගමු මොකක් හරි C program හරි මේ වගේ text එකක් ගමු අරගෙන මේකේ my file එකේ save කරමු මේක මං හිතන්නේ unicode characters තියෙනවා ඒකයි ප්‍රශ්නේ හරි ගවුලන්නේ කොහමරි text එකක් අපිට තියෙනවා කියවන්න පුළුවන් විදිහ මේ text එක දැන් මේ encrypt කරපු file එකේ save කරන්න මම මේක delete කරන්න program එක තියෙනවා අපි මේක වෙන නමකුත් දීලා බලමු මොකක් හරි sample.txt මම කියනවා encrypt කරන්න space sample password එක C program 1 sorry C program hari apuru atak hari C program hari encrypt una me din encrypt etch file eka දැන් මම මොකද කරන්නේ මගේ ඔරිජිනල් ෆයිල් එක මම ඩිලීට් කරනවා දැන් මම ඩීක්‍රිප්ට් කරලා බලනවා d sample c program enter හරි අපිට ඒ ඩේටා එකම හම්බෙනවා කියවන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ ඉතින් මේක වෙනස් වුණොත් මොකද වෙන්නේ මේකම අපි ආය අරගෙන බලමු වෙන පාස්වර්ඩ් එකක් දුන්නා 1 2 3 4 5 6 7 8 කියලා මොකද වෙන්නේ කියවන්න බැහැ හරියට ඩීක්‍රිප්ට් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි දැන් ඔයගලන්ට මෙතනින් තේරෙන දේ මේ එයා කී එක හරි කී එක එන්ටර් කරන්න ලං වෙන්න. ඒ කියන්නේ මේ m අකුරු නැතුව මෙතන n අකුරු දුන්නොත් මොකද වෙන්නේ? හුඟක් වෙලාවට ටෙක්ස්ට් එක අරකට සමානයි. හැබැයි සමහර තැන් වලින් වෙනස් වෙලා තියෙනවා. ඒ අර ඒ කැරක්ටර් එක කැල්කියුලේට් වෙන තැන වෙනස් වෙලා තමයි වැටලා තින්නේ. මේ ඔයගලන්ට පේනවා. ඒක අර කී එක හරියන්න හරියන්න අකුරෙන් අකුර ගැලපෙන්න ගැලපෙන්න හරි අකුරු අපිට මතුනේ. ඒත් අර හරි ටෙක්ස්ට් එක ගන්න නම් ඉතින් හරිම කම්බිනේෂන් එක අපි හොයාගන්න ඕන මොකද්ද කියලා පාස්වර්ඩ් එකේ. ඉතින් එහෙම ලේසි නෑ. සාමාන්‍ය කෙනෙක්ට මේක බලබල කෝඩ් එකක් පාස්වර්ඩ් එකක් හොයාගෙන මේක ඩීක්‍රිප්ට් කරන්න හොඳම ක්‍රමයක් තමයි මේ කී බේස් එන්ක්‍රිප්ෂන් කියන එක එන්ක්‍රිප්ට් කරන්න. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. ඉතින් මට උණුන්නේ නෑ මේ ප්‍රෝග්‍රෑම් එක ලියද්දි කිසිම ඉන්ටර්නෙට් එකේ විස්තරයක් හොයන්නවත් කෝඩින් එකක් හොයන්නවත් බේසික්ස් වල දැනුමෙන්ම හොයාගන්න පුළුවන් වුණා. කරගන්න පුළුවන් වුණා ඔයගොල්ලොත් මේ වගේ ප්‍රෝග්‍රෑම් ලියලා බලන්න කොහොමත් දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන බේසික්ස් තියෙන. ඇත්තනම් C ප්‍රෝග්‍රෑමින් වල බේසික්ස් වලින් මේක තියෙන්නේ. වැදගත් වෙන්නේ ප්‍රෝග්‍රෑම් එකේ මේ බේසික්ස් දැනුම විතරක් නෙමෙයි ඒක පාවිච්චි කරන විදිහ. ඉතින් කොච්චර බේසික් එක දැනන් හිටියත් වැඩක් නැහැ. තමුන්ට මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න අයිඩියා එකක් එන්නේ නැත්තම්. ඉතින් ඒකට හොඳම දේ තමයි ඔයගොල්ලෝ උපරිම අලුත් අදහස් ගැන හිතන එක කොහොමද ප්‍රෝග්‍රෑම් එකක් ලියන්නේ මේ වගේ ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලන්නත් පුළුවන් ප්‍රෝග්‍රෑම් අයිඩියාස්. ඒකට ඒ වලින් අයිඩියාස් ගන්න පුළුවන්. ඒ වගේ කෝඩ් කරලා බලන්න මේ ප්‍රෝග්‍රෑම් එකත් ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් සෝස් කෝඩ් එක try කරලා බලන්න. මේ ප්‍රෝග්‍රෑම් එක තව ඩෙවලොප් කරන්න ඔයගොල්ලන්ට ඕන ඕන විදිහට වෙනස් කරලා අලුත් කරන්න. හරි එහෙනම් මම වීඩියෝ එක මෙතන ඉවර කරනවා. ආයෙත් තවත් එපිසෝඩ් එකකින් හම්බෙමු. ගිහින් එන්න.